ආයිබෝවන් සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා පැතුම් ඉලෙක්ට්‍රොනික YouTube channel එකට. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ EM ගැන. අපි එහෙනම් යමු වීඩියෝ එකට. අපි මේ EM භාවිත කරන්නේ පෑසම් කටයුතු සිද්ධ කරන්න. ඉතින් මේ පාස් කරන්න පුළුවන් විදිහට මේ EM හදන්නේ tin කියන මූලද්‍රව්‍යයෙන් 163කුයි EM කියන මූලද්‍රව්‍යයෙන් 137කුයි අරගෙන ඒ දෙක මිශ්‍ර කරලා තමයි අපිට මේ පාස් කරන්න පුළුවන් විදිහට මේ EM හදලා තියෙන්නේ. ඒ වගේම අපි කරන පෑසම ඉතා හොඳ පෑසුමක් බවට පත් කරන්නත් අපි මේ පාසන ස්ථානයේ තියෙන ඔක්සයිඩ් ඩයින් කරන්නත් මේ ඊයම් කම්බිය මැදින් පුංචි සිදුරක් හදලා ඒ තුලට ෆ්ලක්ස් දාලා තියෙනවා. අපි මේ ෆ්ලක්ස් වලට සිංහලෙන් කියනවා සන්දේ කියලා. ඉතින් අපිට මේ ෆ්ලක්ස් දාලා තියෙන ඊයම් වලින් ඉතා උසස් පෑසුමක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපිට විවිධ ඝනකම් වලින් මේ ඊයම් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය ෆෝන් රිපෙයාර් වලට භාවිත කරනවා මිලිමීටර 0.3 වගේ ඉතා සිහින් ඊයම්. අපි ඉලෙක්ට්‍රොනික පරිපථ පැවැත්වීමට භාවිත කරනවා මිලිමීටර 0.8 එහෙම නැත්නම් මිලිමීටර 1 වගේ ඝනකමෙන් තියෙන ඊයම්. ඒ වගේම වාහන පැවැත්වන්න වගේ දේවල් වලට භාවිත කරනවා මිලිමීටර 1කට වඩා වැඩි ඊයම් කම්බි. ඉතින් අපි කරන වැඩේ අනුව මේ ඊයම් කම්බි අපිට විවිධ ඝනකම් වලින් තෝරගන්න පුළුවන්. ඒ වගේම මම ඔයාලට කලින් සඳහන් කරා මේ ඊයම් කම්බි හදන්නේ tin කියන මූලද්‍රව්‍ය සහ ඊයම් කියන මූලද්‍රව්‍ය 163 137 කියන අනුපාතයට මිශ්‍ර කරලා කියලා. නමුත් අපිට වෙළඳපොලේ ගොඩක් දකින්න තියෙන්නේ 160 40 කියන අනුපාතයට හදපු ඊයම්. වෙළඳපොලේ සමහර ඊයම් තියෙනවා. ඒ ඊයම් අපිට මිලදී ගත්තාම ඒ වගේ පාස් කරන්න ගොඩක් අමාරුයි. මොකද ඒ ඊයම් තුල අර 160 40 කියන අනුපාතය අඩංගු වෙලත් නැහැ. ඒ වගේම ඒක තුල ෆ්ලක්ස් අන්තර්ගත වෙන්නේත් නැහැ. ඉතින් මේ ෆ්ලක්ස් නැති ඊයම් කම්බි අපි භාවිත කරන්න ගත්තොත් එහෙම අපිට ඉතා හොඳ පෑසුමක් ගන්න බෑ. මොකද ඒ ඊයම් එක ඉතා හොඳට උණු වෙන්නේ නැහැ. ඒ වගේම සමහර ඊයම් තියෙන රත් කරනකොට කුඩු වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා ඉලෙක්ට්‍රොනික පරිපථ පාස් කරන්න ගන්නවා නම් ඉතා හොඳ ඊයම් එකක් ගන්න ඕන. මේ ඊයම් කියන මූලද්‍රව්‍ය ගොඩක් විස සහිත මූලද්‍රව්‍යයක්. ඒ නිසා ඔයාලා පෑසුම් කටයුතු සිද්ධ කරනකොට ඒ ඊයම් දුම ශරීරගත වෙන්නේ නැති වෙන්න වග බලා ගන්න ඕන. අපිට ඒ සඳහා ඊයම් දුම් උරවණයක් ඒ කියන්නේ ස්මෝක් ඇබ්සෝවර් එකක් භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට මාස්ක් භාවිත කරන්න පුළුවන් මේ ඊයම් දුම් ශරීරගත වෙන එක වළක්වා ගන්න. මොකද මේ ඊයම් දුම ඉතා විස සහිත හින්දා අපේ ශරීරයේ පිළිකා හැදෙන්න පුළුවන් මේ ඊයම් භාවිත කර ගොඩ දිගු කාලයක් තිස්සේ ඊයම් භාවිත කරනකොට. ඒ නිසා අපි ඊයම් කම්බි වලින් පාස් කරනකොට මේ ඊයම් දුම ශරීරගත වෙන්නේ නැති වෙන්න අපි කටයුතු කරන්න ඕන. ඉතින් මම දැන් හිතනවා ඔයාලා ඊයම් ගැන ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා. අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරේ නැත්නම් පහත් තියෙන රතු පාට බටන් එක බලලා මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම අනිත් තියෙන notification bell එක ගැන click කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට notification එකක් ගෙන්න ගන්න. අපි එහෙනම් තවත් අලුත් ඉලෙක්ට්‍රොනික වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.